හිතෙන්නේ ඔබට ඉදින කණ්ඩායමේ උපනායකත්වය ලැබිලා තියෙනවා පළමු වරට තමයි ඔබට ලැබෙන්නේ මොකද හිතෙන්නේ ඒ නායක උපනායකත්වය ඇතර මං පෞද්ගල ගොඩක් සතුරු වෙනවා ඉතින් මට ඒ ලැබිච්ච එක ගැන ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ ටීම් මං කලින් උපනායක වෙන්න කලින් ටීම් එක අවශ්‍ය දේවල් මං ඒ ටිකට් කීප් කරද්දී ෆීල් කරද්දී දේවල් මම ලබා දුන්නා කැප්ටන්ට ඉතින් මං හිතනවා මේක මේකේ දිගටම ඉතින් මට මේක හම්බ තියෙනකම් පුළුවන් උපරිම ටීම් එකට දෙන්න බලාපොරොත්තු වෙනවා ඉතින් පෞද්ගල මං ගොඩක් සතුරු වෙනවා කියන අපි ඉන්දියාවට මේ පාර අන්තිමට තිබ්බ තරංගාවලියේදී නම් මෙතරම් හොඳට කරන්න බැරි වුණා ඉන්දියාවේදී මොකද හිතන්නේ මේ පාර අභියෝගේ කොයි වගේ වෙයිද අපිට හොඳ කණ්ඩායමක් ඉන්නවා ඇත්තරම ඔව් ඒ කියන්නේ එහෙදී අපි සෙල්ලම් කරා අපි හොඳට සෙල්ලම් කරා ඉතින් මැච් දිනන්න බැරුණාට අපි ඒගොල්ලන්ට කම්ප්ලීට් කරන්න බැලුවා ඒගොල්ලන්ට එක්ක ෆයිට් එක දුන්න ටීම් එකක් විදිහට ඉතින් අපි ඒෂියා කප් ඒගොල්ලන්ට එක්ක ජය තරඟ කීපයක් සෙල්ලම් කරා ඉතින් අපි ඒ ජයග්‍රහණය කරලා දිනවා මං හිතනවා ඒකේ වාසියත් එක්ක අපිට පරිණි මැච් එකේ ඉඳන් අපි ඒගොල්ලන්ගේ සීනියර් පෙස ගොඩක් දෙන්නේ තුන්දෙනෙක් අඩුයි ඉතින් ඒගොල්ලන්ගෙත් අලුත් ටීම් එකක් ඉන්නේ ඉතින් මං හිතනවා අපිට පරිණි මැච් ඉඳන්ම ජයග්‍රහණය කරන්න පුළුවන් වුණොත් ඒගොල්ලන්ට ලොකු ප්‍රෙෂර් එකක් දාන්න පුළුවන් කියලා කුසල් ආරම්භක ප්‍රතිකරු විදියට කවුරු ක්‍රීඩා කරයිද මේ තරඟාවලියේදී මොකද නැවතත් නැවතත් අවිෂ්ක ප්‍රනාන්දු කණ්ඩායමට අවිල්ල ඉන්නවා මං ඒ ගැන තාම ඇත්තටම හරියට දන්නේ නැහැ ඉතින් මට ඒක කියන්න අමාරුයි ඉතින් මං හිතනවා අපේ කීප දෙනෙක් ඉන්නවා අවිෂ්ක ඉන්නවා සදීර තව කීප දෙනෙක් ඉන්නවා ආරම්භ ප්‍රතිකරු විදියට ඉතින් මං හිතනවා හොඳ එක්කෙනෙක් ඒගොල්ලන් සිලෙක්ට් කරලා පයින් මැච් එකේ ඒගොල්ලන් මේ බලයි මොනෙක් කරන්නද සුදුසු කියලා කුසල් ඔබත් එක්ක LPL කණ්ඩායමේ ක්‍රීඩා කරපු නව ක්‍රීඩකයන් කීප දෙනෙකුට අවස්ථාව ලැබිලා තිබෙනවා මේ සංචාරය යන්න නුවනිදු ප්‍රනාන්දු ඒ වගේම නුවන් තුෂාරටත් අවස්ථාව ලැබිලා තියෙනවා ඒ කණ්ඩායමේ නායකයා දැන් උපනායකයා මොකද හිතෙන්නේ මේ තරම් ලියෙට ඔවුන්ගේ සූදානම් ඇත්තටම ඉතින් ඒ දෙන්න ගැන මම ලොකු විශ්වාසයක් තියෙනවා මේකෙල මගලන්ට තරම් කරන්න හම්බුනොත් හොඳට කරයි කියලා මොකද නුවනිදු ඒ ටීම් සෙල්ලම් කර දෙනවා සෑහෙන්න ඉතින් එයා ඉන්ටර්නැෂනල් සෙල්ලම් කරන්න නැති වුණත් එයා ක්ලබ් වලයි ප්‍රොවින්ෂල් හැම එකෙම ලකුණු අතර ඉඳලා තිනවා ඉතින් මං හිතනවා එයාට හොඳ ටැලන්ට් එකක් තියෙනවා ඉතින් මං දකිනවා ඉතින් එයා මාත් එක්ක කණ්ඩායම සෙල්ලම් කර LPL එකේ ටීම් එකට අවශ්‍ය දේ යාට කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා යාට ඉස්සරහට ලොකු ගමනක් යන්න පුළුවන් එයි කියලා. ඒ වගේ නුවන් තුෂාර මෑත කාලේ ඉඳන් සෑහෙන හොඳ බෝල් කරනවා. ඉතින් දැන් අවුරුද්දක් තිස්සේ ඉඳන් මං ඉතින් හිතනවා යාටත් තරඟ කරන්න සෙල්ලම් කරන්න ලැබුණොත් එයාත් හොඳට යාගේ උපරින්ම ටීම් එකට අවශ්‍ය දේ ලබා දෙයි කියලා. තරඟාවලියකට ආරම්භ පෙර සාමාන්‍යයෙන් කලින් ආගමික වතාවක් තිබුණා. දැන් මේ කොවිඩ් නිසා එක නැති වුණා. මේ පාර තියෙනවද ආගමික වතාව? ඒක ප්‍රොෆෙෂනල් කොවිඩ් හිඳ තාම අපි ඒව අයින් කළා නෑ ඒක විදිහට තියෙනවා මහනද කුසල් ඔබ පුද්ගලිකව ආරම්භක ප්‍රතිකරු විදිහට ක්‍රීඩා කරන්න කැමති එක් දින තරඟ රටාවයි සහ 20 රටාවේ නැත්නම් ආයි පොඩ්ඩක් නැදට ගිහිල්ලා අංක 3 ස්ථානයේ ක්‍රීඩා කරන්න අතර මම දිගටම සෙල්ලම් කරේ නම්බර ඕපන් ඉඳන් නම්බර 3 හද සෙල්ලම් කළා දිනවා ඉතින් මට ටීම් එකට අවශ්‍ය දේ කලින් ඩෝයි මට කරන්න උනා ඉතින් මම ඒගෙන මම සතුටෙන් තමයි ඒ දේ එතනට ආවේ ඉතින් මට ලොකු වෙනසක් නැහැ වන් ඩවුන් සෙල්ලම් කරත් ඕපන් සෙල්ලම් කරත් ඉතින් ටීම් එකට අවශ්‍ය දේ තමයි මම දෙන්න මගේ උපරිම දෙන්න බලාපොරොත්තු වෙන්නේ